තියෙන්නේ Aliexpress එකෙන් 3-in-1 offer එකකට දෙගෙන ආපු item set එක. ඉතින් අපි වැඩි කතාවක් නැතුව ඉක්මනටම ගිහිල්ලා unbox කරලා බලමු. හරි එහෙනම් අපි පළවෙනි item එක unbox කරලා බලමු. ඉතින් මම මේ package එක ගන්නවා unbox කරන්න. ඉතින් අපි කැපුම් පාරක් දාගෙන බලමු. හරි ඉතින් කැපුම් පාරක් දාගත්ත පස්සේ ඔයගොල්ලන්ට ඉස්සෙල්ලාම තියෙනවා music control light එක. ඊට පස්සේ තියෙනවා portable fan. ඊට පස්සේ තියෙනවා අපේ light strip එක. හරි ඉතින් අපි light strip එක unbox කරලා බලමු. හරි ඉස්සෙල්ලාම remote එක තියෙනවා. meter 5 light strip එක තියෙනවා අපේ. ඊට පස්සේ connector එක තියෙනවා. හරි අපි මේක පැත්තෙන් තියගෙන අනිත් එක බලමු. ඊට පස්සේ තියෙනවා අපේ USB fan එක. ඒගොල්ලෝ ඉස්සෙල්ලා micro USB cable එක ඉවලා තියෙනවා. ඊට පස්සේ අපේ fan එක ඉවලා තියෙනවා. හරි ඉතින් ඔයගොල්ලෝ මේ කොළ පාට බටන් එක ඔබලා ඔයගොල්ලන්ට මේක on කර ගන්න පුළුවන්. ඉතින් මේක step 3ක් තියෙනවා. ඉතින් මේ රතු පාට බටන් එක එවුවම ඔයගොල්ලන්ට off කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේක බැටරි දාලා use කරගන්න පුළුවන්. හරි දැන් මම මේක current එකට plug කරලා පෙන්නනවා කොහොමද වැඩ කරන්නේ කියලා. හරි ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා මෙන්න මේ නිල් පාට light එකක් පත් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට කොළ පාට බටන් එක එවුවම මේ fan එක වැඩ කරනවා. හරි ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ fan එක වැඩ කරනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ කොළ පාට බටන් එක press කරාම ඔයගොල්ලන්ට මේක දිගට යනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේක ස්පීඩ් එක ටිකෙන් ටික වැඩි වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙතන ලයිට් එකකුත් තියෙනවා පත්තු වෙන්න. හරි ඉතින් අපි අනිත් item එක unbox කරලා බලමු. හරි මේක music control light එකක්. හරි ඉස්සෙල්ලාම අපේ රඳවන stand එකක් කියලා තියෙනවා. ඊට පස්සේ අපේ light එක තියෙනවා. ඉතින් අපේ type C cable එකක් කියලා තියෙනවා. ඉතින් යාළුවෝ මං හිතන්නේ මේක මීටර් එකට වඩා දිගයි. හරි ඔයගොල්ලන්ට වෙනවා ස්ටිකර් 4ක් කියලා තියෙනවා. හරි මේ තියෙන අපේ music control light එක. ඉතින් මේකේ පිටිපස්සේ බටන් 3ක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන type C cable එක ගන්න port එක තියෙනවා. ඉතින් අපි එහෙනම් මේක වැඩ කරන්නේ කොහොමද කියලා බලමු. හරි ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක මගේ කටහඬ හැදෙද්දී මේ උඩ පහළ යනවා. ඉතින් ඔයගොල්ලන්ට මේකේ බටන් තුනෙන් කරගන්න තියෙන්නේ මේ mode speed එකෙන්. ඉතින් ඔයගොල්ලන්ට බලනවා එක එක විදිහට මේක රටාව වෙනස් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ දෙවෙනි එකෙන් colors තමයි වෙනස් කරගන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේකේ ගොඩක් colors තියෙනවා. ඉතින් මේකෙන් power කියන එකෙන් ඔයගොල්ලන්ට off කරගන්න on කරගන්න හැකියාව තියෙනවා. හරි ඉතින් ඔයගොල්ලෝ මේ stand එකේ රඳවලා ඕනෑම මතු පිටක තියාගන්න පුළුවන්. හරි ඉතින් අපි අපේ දෙවෙනි item එක unbox කරලා බලමු. ඉතින් මේ package එක තමයි මම තෝරගන්නේ. හරි ඉතින් මම කැපුම් පාරක් දාගන්නවා දැන්. හරි ඉතින් අපිට white color cap එකක් ඇවිල්ලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා. හරි ඔයගොල්ලන්ට earphone එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ mic එකකුත් තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා ඒගොල්ලෝ. හරි අපිට ඊළඟට තියෙන්නේ පොඩි සබන් කැට කිහිපයක්. ඉතින් මේකේ 100ක් තියෙනවා කියලා ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි මේ earphone එකක් ගන්න unbox කරලා බලමු. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් ඉන්නේ මේක earphone එක. ඉතින් මේක gaming earphone එකක් කියලා තමයි ඔයගොල්ලෝ සඳහන් කරන්නේ. ඉතින් මේ බලා ගන්න පුළුවන් ඉන්නේ මේකේ mic එක. ඉතින් මේක gaming earphone එකක් කියලා තියෙනවා ඒගොල්ලෝ. හරි. හරි ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේක white color cap එකක්. හරි එහෙනම් අපේ තුන්වෙනි පාසල් එක unbox කරලා බලමු ටක් ගාලා. හරි ඉතින් අපේ අනිත් item එක unbox කරලා බලමු. ඉතින් මේක ටිකක් ලොකු package එකක්.
ඉතින් මම මෙහෙම කැපුම් පාරක් දා ගන්නවා. ඊයාලේ කැපුම් පාරක් දාගත්ත පස්සේ ඔයගොල්ලන්ට මේ ෆස්ට් අයිටම් එක විදිහට බලා ගන්න පුළුවන් ලැප්ටොප් ස්ටෑන්ඩ් එකක්. ඉතින් දෙවෙනි අයිටම් එක තමයි ගේමින් මවුස් එකක්. ඉතින් මේ තියෙන්නේ woman flawless එක. ඉතින් අපි ගේමින් මවුස් එක අන්බොක්ස් කරලා බලමු. හරි ඔයගොල්ලන්ට ගේමින් මවුස් එක ගත්තට පස්සේ ඔයගොල්ලන්ට අපේ මවුස් එක බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේක RGB කියලා ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපිට පෙට්ටියේ බලා ගන්න පුළුවන් තව තියෙන user manual එක. හරි ඉතින් ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් මේකේ රටා ටික වෙනස් වෙනවා. මේක RGB. ඉතින් මාරම ස්මූත් ගතියක් තමයි තියෙන්නේ. හරි ඉතින් අපි ලැප්ටොප් ස්ටෑන්ඩ් එක අන්බොක්ස් කරලා බලමු. ඉතින් මේ දින අපේ ලැප්ටොප් ස්ටෑන්ඩ් එක. ඉතින් ඔයගොල්ලන්ට මේකෙන් කැමති සයිස් එකකට දාගෙන අලව ගන්න පුළුවන්. ඉතින් මේක රබර් බුෂ් ටිකුත් ඒකලා තියෙනවා අපිට අලව ගන්න. ඉතින් මේක ලිස්සලා යන්නේ නැහැ කියලා තමයි ඒගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. හරි එහෙනම් අපි මේකත් පැත්තකින් තියලා අපේ හතරවෙනි පාසල් එක අන්බොක්ස් කරලා බලමු. හරි එහෙනම් අපි අපේ හතරවෙනි අයිටම් එක අන්බොක්ස් කරලා බලමු. ඉතින් මම මෙහෙම කපුම් පාරක් දා ගන්නවා. හරි ඉතින් ඔයගොල්ලන්ට ඉස්සරහම බලා ගන්න පුළුවන් vintage T9 hair cut machine එක. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දෙවෙනි අයිටම් එක තමයි අපේ woman side bag එක. ඊට පස්සේ අපේ තුන්වෙනි අයිටම් එක තමයි බොටල් එකක්. ඉතින් අපි මේ hair cut machine එක unbox කරලා බලමු. මේ තියෙන අපේ මැෂින් එක. ඉතින් මේක වයර්ලස් කියලා තමයි තියෙන්නේ. ඉතින් මෙතන බටන් එකක් තියෙනවා. ඒක ඔන් කරලා ඔයාලට මේ hair cut machine එක ඔන් කරගන්න පුළුවන්. ඉතින් මෙතන පෝට් එකක් තියෙනවා. මේ පෝට් එකෙන් තමයි ඔයාලට මේක charge කරගන්න තියෙන්නේ. මේ තියෙන මේ controller machine එකට ඇවිල්ලා තියෙන කෑලි හතර. ඉතින් මේගොල්ලෝ පින්සලක් වගේ එකකුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ තියෙන අපේ charging එක. එහෙනම් අපි මේක පැත්තකින් තියාගෙන අපි බොටල් එක අන්බොක්ස් කරලා බලමු. ඉතින් බොටල් එක මේක එළියට ගත්තට පස්සේ ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේක ගර්ල්ස් ලගේ බොටල් එකක්. ඉතින් අපි අනිත් අයිටම් එක අන්බොක්ස් කරගෙන බලමු. ඉතින් මේක woman side bag එකක්. හරි මේක අරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයාලට ඒගොල්ලෝ එල්ලන් යන පටියකුත් දීලා තියෙනවා. හරි එහෙනම් අපි අපේ අවසාන අයිටම් එක අන්බොක්ස් කරලා බලමු. මම මේ කැපුම් පාරක් දා ගන්නවා. ඉතින් මේකෙත් තියෙන ඔයගොල්ලන්ට Windows T9 කියන වර්ගයට අදාළ hair cut machine එකක්. දෙවෙනි අයිටම් එක තමයි ඔයගොල්ලන්ට woman wallet එකක්. තුන්වෙනි අයිටම් එක තමයි ladies watch එකක්. ඉතින් අපි මේ පර්ස් එක අන්බොක්ස් කරගෙන බලමු. හරි ඔයගොල්ලෝ මෙතන පේපර් එකකින් ආරක්ෂාවට දාලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මෙතන කීටක් එකක් තියෙනවා. මේ chip එකෙන් ඔයගොල්ලෝ මෙහෙම අරින්න තමයි තියෙන්නේ. ඉතින් මෙතන අපිට ස්පන්ජියක් තියෙනවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට ඇතුලේ ටැග් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මෙතන රඳවන්න තමයි මේකේ තියෙන්නේ. හරි එහෙනම් අපි මේ ladies watch එක unbox කරගෙන බලමු. ඉතින් ඔයගොල්ලන්ට මේකට bracelet එකකුත් ඇවිල්ලා තියෙනවා පේනවා. ඉතින් මේ තියෙන ladies watch එක. ඉතින් ඒගොල්ලෝ මේකට බැටරි එකකුත් දාලා ඉවලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා. ඉතින් යාළුවනේ මම මේ item එකේ තමයි Aliexpress 3-in-1 offer එකට දෙගෙන ආවේ. ඉතින් බොටල් එකක් තියෙනවා, woman wallet එකක් තියෙනවා, hair cut machine එකක් තියෙනවා, අපේ watch එකක් තියෙනවා, තව laptop stand එකක් තියෙනවා, මේ woman side bag එකක් තියෙනවා, cap එකක් තියෙනවා,
මියුසික් කන්ට්‍රෝල් ලයිට් එකක් තියෙනවා, සෝප් එකක් තියෙනවා, මවුස් එකක් තියෙනවා, රෝම කූප එකක් කරන එකක් තියෙනවා, ෆෑන් එකක් තියෙනවා, ලයිට් ස්ට්‍රිප් එකක් තියෙනවා. ඉතින් මේ බඩු ටික තමයි මම අද ඔයගොල්ලන්ට අන්බොක්ස් කරේ. ඉතින් මම අන්බොක්සින් වීඩියෝ කිහිපයක් මගේ channel එකේ දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඒවත් බැලුවේ නැත්නම් දැනුත් ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් මම මේ item order කරේ රුපියල් 600ක් වෙන කුඩා මුදල උමතකට. ඉතින් ඔයගොල්ලෝ තමත් අපේ groups වල සම්බන්ධ වෙලා නැත්නම් මේ දැන්ම සම්බන්ධ වෙන්න. ඉතින් Aliexpress රටේ තියෙන new offer එකක් මම දැන්ම දැනුවත් කරනවා. ඉතින් ඔයගොල්ලෝ තමත් ඉස්සෙල්ලා Aliexpress YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් ඕල් දාලා click කරන්න.